Python වල indexes වලට ආවම දැන් ඔයගොල්ලෝ මෙන්න මෙහෙම එකක් දුන්නා. දැන් ආරම්භයේ සිට අවසාන ඉන්ඩෙක්ස් එක දුන්නට ඔයාලට මෙන්න මේ වගේ එකක් තමයි print වෙන්නේ. හේතුව මෙහෙම දැන් බිඳුව කියන්නේ ආරම්භක ඉන්ඩෙක්ස් ආරම්භය 5 කියන්නේ අවසානය. මම ඒතර ආරම්භයේ සිට අවසානයට මෙහෙම කියනවා. හැබැයි මේ අතරතුර එයා කියවන්නේ මෙතන මේ ටික වෙනකන් කියන්නේ මෙන්න මේ වැලියුස් ටික විතරයි. බිඳුව ඇතුළත්ව අවසානයේ දක්වා දක්වලා තියෙන මේ පහ තියෙන ඉන්ඩෙක්ස් එක අතර තුර ටික තමයි යා කියවන්නේ. ඒතකොට 0 1 2 3 4 තමයි යා කියවන්නේ. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම එකක් වැඩි කරලා මෙතනට දාන්න. ඒතකොට ඔයගොල්ලන්ට Python කියලා මුළු string එකම කියවන්න පුළුවන්. ඊට පස්සේ අනිත් එක තමයි ඔයගොල්ලන්ට මෙහෙම නොදා ලිව්වොත් මොකද වෙන්නේ? ඒ විදිහටම Python කියන එක උත්තරයක් විදියට එනවා. කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයගොල්ලන්ට තව වැලියු එකක් දාන්න පුළුවන්. මේක තමයි ස්ටෙප් එක. කීයෙන් කීයද යන්න ඕනේ මොන දිශාවටද යන්න ඕනේ කියලා. ඔයා මේක ප්ලස් එකක් වුණොත් එයා යන්නේ මෙන්න මේ පැත්තට. මෙතනින් මෙහෙම කියන්නේ මොන හරි දකුණු පැත්තට තමයි යන්නේ. හැබැයි මේක මයිනස් එකක් වුණොත් එයා යන්නේ මේ පැත්තට. යන්නේ මෙහෙම මේ පැත්තට. ඒ කියන්නේ වම් පැත්තට යන්නේ. දැන් මම මෙහෙම string එක මේක මයිනස් එකක් දාලා රන් කරොත් what මේ Python කියන එක රිවර්ස් එකට කියවලා පෙන්නයි. no දැන් රිවර්ස් එකට කියවලා පෙන්නයි. NOHTYP එහෙම. දැන් කෙනෙක්ට මෙහෙම දෙයක් try කරන්න පුළුවන්. ඒක තමයි එයා දානවා 0.6යි දාලා රන් කරනවා. Python කියලා එනවා. දැන් මෙතනට මෙයා මයිනස් දැම්මොත් Python කියන එක රිවර්ස් වෙලා එයිද? අපි ඒක බලමු මොකද්ද වෙන්නේ කියලා. එහෙම එකක් එන්නේ නැහැ. ඒකට හේතුව තමයි මෙයා මෙන්න එහෙම එකක් දැම්මොත් එයා දැන් ඔයගලන්ට පෙන්න මේ ආරම්භක ඉන්ඩෙක්ස් එක 0. එයා 0 ඉඳන් වම් පැත්තට තමයි කියවන්න යන්නේ. එයා මුළු මේ 0 ඉඳන් 6 වෙනකන් string ටික අරගෙන එයා මේ 0 ඉඳන් වම් පැත්තට කියවන්න යනවා. එතකොට එයාට කිසිම දෙයක් පේන්නේ නැහැ. අපිට මේ output එකක් එන්නේ නැහැ. ඔයගලන්ට ඒක තව පැහැදිලි කරලා කියන්නම්. දැන් මම මෙහෙම එකක් දානවා. මට කියවන්න ඍණ 1 ඉඳන් ඍණ 6ට කියලා කියනවා. ඍණ 1 ඉඳන් ඍණ 6ට. හැබැයි මම එහෙම කියලා මෙතන මයිනස් එකක් දැම්මොත් දැන් දැක්කනේ උත්තරයක් එනවා. හේතුව එතකොට එයා කරන්නේ මේ ඍණ 1 ඉඳන් මේ පැත්තට කියවගෙන යනවා. දැන් බලමු මම මෙතනට ඍණ 7 කියලා දාලා. එතකොට p අකුරත් ඇඩ් වෙනවා. එතකොට ඔයගලන්ට තේරෙනවනේ. එතකොට මේ මයිනස් දැම්මොත් මයිනස් එකෙන් තමයි යන ස්ටෙප් ගන්න. කීයෙන් කීයද යන්නේ මොන දිශාවටද යන්නේ කියලා තීරණය කරන්න එතන. දැන් ඔයගලන්ට ඒක තවත් තේරුම් ගන්න මම තව එකක් කරන්න. මම 0 ඉඳන් 6 අරගෙන 1 දාලා රන් කරනවා. Python කියලා එනවා. දැන් මම 2 දාලා රන් කරනවා. එතකොට ඔයගලන්ට පේන්නේ එයා ගන්නේ PTO. ඒ කියන්නේ P ගන්නවා ඊට පස්සේ Y අතාරිනවා. T ගන්නවා H අතාරිනවා. ඊට පස්සේ O ගන්නවා N අතාරිනවා. ඊට පස්සේ එකක් යන්න නැහැ. හින්දා එතනදී ඉතින් පස්සේ යාට output එකක් දෙන්න විදියක් නැහැ. දැන් මේක 3 දුන්නොත් මට output එකක් විදියට එන්න ඕනේ P එන්න ඕනේ YT අතාරින්න ඕනේ H එන්න ඕනේ ON අතාරින්න ඕනේ. ඒතර PH කියලා දෙන්නේ කියලා අපි බලමු. හරි PH කියලා තමයි මට ආවේ. ඒතර ඔයාට මේක මේ ඕන පැත්තකට try කරන්න පුළුවන්. දැන් බලන්න මම මෙතන මයිනස් දානවා. දැන් ඔයගොල්ලෝ විදිහට නම් දැන් මේක කියවන්න බෑ. දැක්කනේ output එක එන්නේ නැන්ද මතක තියාගන්න මේ මෙතන දාන value එක යා කියවන පැත්ත තීරණය කරන්නේ මේ පළවෙනියට දාපු ආරම්භක ඉන්ඩෙක්ස් එකේ ඉඳන්. ඒක හොඳට ඔළුවේ තියාගන්න එක ප්‍රැක්ටිස් කරලා බලන්න. එක එක values දාලා බලන්න ඔයාට හිතන දේවල්.
ඊට පස්සේ මම මෙහෙම දෙයක් කරනවා මෙතනදී. ඒක තමයි මම Python වලදී මට තව ෆන්ක්ෂන්ස් ටිකක් මේ එකක් වැදගත් ෆන්ක්ෂන් එකක් මෙතනදී අපි දැනගන්න ඕන එක. ඒක තමයි දැන් Python කියන වචනේ තියෙනවා අකුරු 6ක්. දැන් බලන්න දැන් මීට වඩා දිග එකක් තිබ්බොත් ඔයාලට මෙයා ඒකේ දිග දැනගන්න ඔයා අනිවාර්යයෙන්ම එකතු කරලා කවුන්ට් කරලා බලන්න ඕන. Python වල තියෙනවා මෙන්න මෙහෙම ෆන්ක්ෂන් එකක්. print length කියලා දාලා ඔයා එකට e දැම්මොත් මට Python ඒ අදාළ string එකේ තියෙන characters මේ characters ටික මේ variable එකට variable එකට assign කරලා තියෙන string එකේ characters කීයක් තියෙනවද කියලා ඔයාට එයා calculate කරලා පෙන්නනවා. දැන් මේකට මම තව එකක් දානවා. දැන් 7 එන්න ඕනේ. ඊට පස්සේ 7 විදියට උත්තරේ එනවා. ඕගොල්ලෝ දැන් මේ පාඩමේදී ඉගෙන ගත්තනේ මේ indexes එක කොහොමද වැඩ කරන්නේ, එකින් එකට පැන යන්නේ කොහොමද? කියන්නේ පළවෙනි ආරම්භයේ තියෙනවා, මැද ඊට පස්සේ අවසානයේ තියෙන, ඊට පස්සේ එකින් අපිට කියනවා මොන යන දිශාව සහ ස්ටෙප් කීයෙන් කීයද යන්න ඕන කියලා. ඒක දදා එකින් ඕගලන්ට හිතන values දදා try කරලා බලන්න. එතකොට මොකද ඒක වෙන්නේ දැන් සාමාන්‍ය අපිට දෙයක් ඉගෙනුවම අපිට ඉගෙනුව ගම ඒක තේරෙනවා. අපිට ඕන කෙනෙක්ට තේරෙනවා. හැබැයි අපිට ඒවල ප්‍රශ්නෙන්න අපි එකෙන් වැඩ කරන්න ගියාම දැන් ඕගලන්ට දැන් කැමති එක දාලා බලද්දි ඕගලන්ට තේරෙනවා කොහොමද ඒක වැඩ වෙන්නේ, කොහොමද ඒක වැඩ කරන්න කියලා. ඊට පස්සේ ඕගොල්ලෝ දැන් A level paper එකේ තියෙන ප්‍රශ්න කරන්න ගියාම තමයි මම ඉගෙන ගත්ත දේ මදිනේ තව දෙයක් මම ඉගෙන ගන්නවා, තව ඉගෙන ගන්න ඕනේ කියලා. දැන් ඊළඟ ටියුටෝරියල්ස් වලට මේ ටික කරාට පස්සේ මම මේ ප්‍රශ්න කරනවා. ඒ අතරතුර ඕගොල්ලන්ගෙත් එක රිසර්ච් කරලා බලන්න, ඕගොල්ලෝ කැමති values දාලා ඕගොල්ලොත් මේකේ අත්දැකීම ගන්න බලන්න.